මේ වීඩියෝ එක බැලුවට කවුරුත් කිසිම කෙනෙක් මේ දේ කරන්න එපා. මෙන්න මෙහෙම අපි මං තරුණ කාලේ මේ යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් ශාස්ත්‍රයේ ඉගෙන ගන්න කාලේ අපේ පොත්පත්වල තිබුණා පුරාණේ මේ ගෑනුන්ගේ රෙදි කඩා වැටෙන මන්ත්‍රයක් තියෙනවා කියලා තිබුණා. මමත් මේක බැලුවා, බලපුවහම මටත් හිතුණා හා මමත් වෙද මහත්තයෙක් නේ, මම මේක අත්හදා බලන්න ඕනෑ කියලා හිතුණා. ඊට පස්සේ ගමේ වැවට ගියා. ගිහින් බලපුවහම ගෑනු කට්ටිය නානවා. ඊට පස්සේ මානේ මලුත් තියෙනවා, ඕලු මලුත් තියෙනවා, නෙළුම් මලුත් තියෙනවා. මට උවමනා මල මං කඩාගත්තා මේ මානෙන් මල. කඩන්න ඉස්සරින් මේ මානෙන් මලට මෙන්න මේ මන්ත්‍රේ හත් පාරක් කියන්න ඕනෑ. ඕන් හින්දමුනි කට්ටු පුට්ටු හිරන්ත කාම මෝහනී බං ජල බං ජල වෛශ්‍ය බං රාජ බං රාජ වෛශ්‍ය බං මෝහිනී බං බං ඒ ඒ ස්වාහ කියන මන්ත්‍රේ මං හත් පිටක් මැතුරුවා. මතුරුලා නැවතත් මං නනා මේ මන්ත්‍රේ තව ටිකක් මේ මලට ජීවන් කරගත්තා. ජීවන් කරගෙන මට අදාළ පැත්තට මේ මල විසික්කා. මහත්තයෝ අනිවාර්යෙන් මේ කිව්ව විදිහට මේ ඒ උවමනා කෙනාගේ රෙද්ද ගැලවිලා වැටුණා. කවදාකවත් මේ දේ කරන්න එපා කියන එක මං තමුන්නාන්සලාට කියනවා..